නිසා ටෙක් ඇකඩමි YouTube channel එකට සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ අපේ YouTube channel එකේ subscribe ලා ගාන hide කරන්න කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් යටේ රතුපට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ ඉන්න bell icon click කරලා all කියන එක දාලා තියාගත්තාම මම මෙයාගේ වැඩක් දාපු ගමන් ඔයාලට notification ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. එහෙනම් අපි බලමු කොහොමද අපේ channel එකේ subscribe ලා ගාන hide කරන්න කියලා. අපි පළවෙනියෙන් අපේ phone එකේ browser එකක් open කරගමු. මම දැන් Chrome browser එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලා search කරන්න youtube.com කියලා. හරිම search කරගත්තා youtube.com කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතන උඩ dot තුන touch කරන්න. ඊට පස්සේ ඩෙස්ක්ටොප් සයිට් කියන එක ටික් එක දාගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙහෙම වීඩියෝ බලා ගන්න පුළුවන් කම්පියුටර් එකකින් වගේ. මම මේක දැන් ඔයාලට ලොකු කරලා පෙන්නලා තියෙන්නේ. ඔයාලට පේනවා උඩ තියෙන අපේ channel එකේ logo එක එන්නේ එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එනවා. මම මේක ලොකු කරලා පෙන්නලා තියෙන්නේ. ඔයාලා මෙතන YouTube Studio කියන එකට යන්න. YouTube Studio එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා පල්ලෙහාටම යන්න. ඊට පස්සේ ඔයාලට වෙන settings icon එකක් තියෙනවා. ඔයාලට වෙන මේ යටම message icon එකට උඩින් settings icon එකක් තියෙනවා. එන්නේ එක touch කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ එකක් එනවා. ඔයාලා මෙතන channel කියන එක touch කරන්න. මම ඔයාලා ලොකු කරලා පෙන්නන්නම්. ඊට පස්සේ ඔයාලා මෙතන advanced settings කියන එකට යන්න. channel කියන එකට ගියාට පස්සේ advanced settings කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලා මේ advanced settings කියන එකට ගිහිල්ලා පල්ලෙහාට යන්න. ඔයාලා advanced settings වල පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් subscribe count කියලා තියෙනවා. ඔයාලගේ මෙන්න මේ මෙතන display the number of people subscribe to my channel කියන එක ඔයාලගේ ටික් එක දාලා ඇත්තේ. ඔයාලා ටික් එක අයින් කරගන්න. ඒ ටික් එක අයින් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මුකුත් හරියම් මුකුත් නැතුව. ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ save කියන එක නිල් පාට වෙලා ඇත්තේ. මම දැන් මේ කලින් ඉඳන් subscribe hide කරලා තිබ්බ හින්දා මගේ එතන නිල් පාට වුණේ නැහැ. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ save දෙන්න. ඊට පස්සේ ඔයාලගේ channel එකේ subscribe ලා ගාන hide වෙනවා. එතකොට ඔයාලට විතරයි subscribe ලා ගාන පේන්නේ ඔයාලගේ channel එකේ. මෙහෙම තමයි අපේ YouTube channel එකේ subscribe ලා ගාන hide කරන්නේ. මගේ වීඩියෝ හොඳයි නම් like කරන්න. මේ වගේ වීඩියෝ ඔයාලගේ යාළුවෝට අදට share කරන්න. ඔයාලගේ අදහස් comment කරන්න. ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් යටදී රතුපට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon click කරන්න. එහෙනම් අපි ඊළඟ දවසවල වීඩියෝ එකකින් හම්බෙමු. සියලු දාටම සුබ දවසක්.